Hi man. අදත් පිළිගන්නවා ඔයාලව තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා දන්නවා අපි මේ සීරීස් එකේ කතා කරන්නේ T20 World Cup ඉතිහාසයේ වැඩිම අඳුරු ප්‍රමාණයක් ලබාගත් හොඳම ක්‍රීඩකයන් හය දෙනා ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ තුන්වෙනියට හොඳම අඳුරු ප්‍රමාණයක් ලබාගත් ක්‍රීඩකයා ගැන. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ක්ලික් කරගෙන යමු. ඉතින් මේ වාර්තාවට හිමිකම් කියන්නේ ක්‍රීඩාවේ යොක ඉන් ලෙස හඳුන්වන ලොවක් ආදරය කරන ඔබ අපි කවුරුත් දන්න ශ්‍රී ලංකා කණ්ඩායමේ සුපිරි ක්‍රීඩක ලසිත් මාලින්ද. ඉතින් මාලින්ද T20 World Cup තරගාවලියේදී අඳුරු 38ක් ලබා ගනිමින් තමයි මේ වාර්තාවට හිමිකම් කියන්නේ. ඉතින් ඔහුගේ මේ විශිෂ්ට පන්දු යැවීම 2014 T20 ලෝක කුසලානය ශ්‍රී ලංකාව ජයග්‍රහණය කිරීමට ඉතා ප්‍රබල හේතුවක් වුණා. ඉතින් එම තරගයේ ලකුණු 31ක් තුළ අඳුරු පහක් ලබා දෙන ඔහු ඉතා විශිෂ්ට ක්‍රීඩකයෙක් බව නැවතත් තහවුරු කරා. ඉතින් මේ වගේ ක්‍රිකට් ලෝකයේ සිදුවන තවත් විශේෂ සිදුවීම් ගැන ඉතින් ඉදිරියටත් මේ විදිහටම ඔබ වෙත ගෙන ඒමට අපි බලාපොරොත්තු වෙනවා. ඉදිරියටත් අප සමග රැඳී සිටීමට අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ක්ලික් කරලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් විශිෂ්ට ඉනිමකින් අපි හමු වෙනකල් අද අපි ගිහින් එන්නම්. ක්‍රිකට් ෆෑන්ස් ඔයාලා ජය වේවා.